සෝයා ඇට වලින් පාන් එකක් හැදුවා. මේක මේ ඕනනම් ඉතින් කේක් කියන්න පුළුවන්. මේ ඉතින් මේ බලන්න හදන්නේ දවල්ට කෑමහම කොහොමද මේ ඒකෙන් බලපෑම කියලා. මෙතන මේ කැරට් එකකුත් තියෙනවා, මේ මාළු ටිකක් තියෙනවා, ටින් මාළු. ඊළඟට වම්බොටු ටිකක් තියෙනවා. තව එකක් මොකක්ද එකක් තියෙනවා. ඒ මේ මිරිස් චුට්ටක් මේ ජෙලපීනෝ කියලා මිරිස් జాතියක් තියෙනවා. මෙහෙ එච්චරම සැර නෑ. මට හිතෙනවා මිඩල් ඊස්ට් රටවලත් ඕක තියෙනවා. මේ 75G කියන්නේ 75 grams කියන එක. මේ පාන් එක නම් මං ග්‍රෑම් 75ක් විතර වියලි බර අරගත්තා. මේ මිරිස් එක මම මේ ලුණු වතුරේ දාලා බෝතලයකට දාලා මේ කල් තියාගන්න හැදුවා. මොකද සමහර වෙලාවට අපිට මේ වින්ටර් කාලේට මිරිස් වවන්න බෑනේ. ඉතින් දැන් ටික ටික අවු එන නිසා මිරිස් එහෙම ටිකක් අඩුවට ගන්න පුළුවන්. බ්‍රයන් කියලා කියනවා, ලුණු ද්‍රාවණයට බ්‍රයන් කියලා කියනෝනේ. කෙමිස්ට්‍රි කරනවද දන්නෝනේ. ඉතින් ඊළඟට මේ කොළ එකක් මං හැමතිස්සෙම හදා ගන්නවා. ඉතින් අපි කොහොමද මේක මේ රැඩිෂ් කියන එක කියන්නේ ගෝවා නෙමෙයි, රාබුත් ඉතා හොඳයි. කොළ විතරක් නෙමෙයි, අලත් හොඳයි. අල කන්න කැමති නම් රාබු අල, එහෙම නැත්නම් බීට්රූට් අල. ඒවා තමයි හොඳ. ඒ කියන්නේ ඒවයි එච්චර සීනි, බීට්රූට් වල සීනි තියුණට ඒ ප්‍රමාණයෙන් එච්චරම වැඩි නගින්නේ නැහැ. අනිත් එක තමයි බීට්රූට් වල හරි ගොඩක් තියෙනවා අර ඇන්ටිඔක්සිඩන්ට්ස්. ඉතින් ඒ ඇන්ටිඔක්සිඩන්ට්ස් වලින් බොහොම ලොකු කාර්යභාරයක් කරනවා කියලා කියනවා. ඉතින් මම බීට්රූට් වලින් බීට්රූට් ව්‍යංජනයක් හැටියට කාලා මේ කරපු වීඩියෝ එකක් ඇති, බලන්න. ඒක පුළුවන් නම් හොයාගන්න. බැරි නම් මට කමෙන්ට් එකක් දාන්න, මං හොයලා දෙන්නම්. මේ ඉතින් මම බොහොම කරුණාවෙන් ඉල්ලනවා මේ බලන අය මට කමෙන්ට් එකක් දානවා නම් හොඳයි කියලා. මේ මෙතන උඩ තියෙනවා මේ ගාන කීයද කියන එක ඉංග්‍රීසියෙන් තියුණාට ඉතින් ඕක ඉලක්කම් ටික සිංහලෙන් තියෙන්නේ. ඉතින් මේ දැන් මේ අපි බලනවා කෑම කාලා ඉවරලා කොහොමද කියලා. මේ නැගිටලා ඉන්නවා නම් මේ ලේ එනවා ඇඟිල්ලට බොහොම ඉක්මනට. ඒක නිසා එච්චර අමාරු වෙන්න ඕනේ නැහැ. අනිත් එක තමයි අත පොඩ්ඩක් ගැසුවාමත් ලේසියෙන් එනවා. ඉතින් මම දන්නවා ලංකාවේ හුඟ දෙනෙක් මේ බ්ලඩ් ෂුගර් බලන මීටරයක් ගන්නෙ නැතුව ඉන්නවා. නමුත් ඉතින් ඒක සමහර වෙලාවට ජීවිතේ බේරෙන්න තියෙන උපකරණයක් වෙන්න පුළුවන්. මේක සිම්පල් එකක් නෙමෙයි. අපේ ලොකු අයියා නැති උනේ හයිපෝ එකක් ඇවිල්ලා. ඒ කියන්නේ එයාගේ සීනි මට්ටම අඩු වෙලා තියුණා. මම ගෙදර අපේ හැමෝටම වගේ ඕ මීටර ගෙනහැල්ලා දුන්නට කිසි කෙනෙක් ඒව ගැන උනන්දුවක් නැහැ. ඉතින් ඒක නිසා මේ එයා කෝල් එකක් දීලා කිව්වහම අපිට කියන්න විදිහක් නැහැ අඩු ගානේ සීනි මට්ටම බලන්න කියලා. ඉතින් හිටියේ ගම ටිකක් ඈතින් ගම. ඉතින් කෝල් එක ආවෙත් රෑ. ඉතින් පස්සෙන් උදේ බලනකොට වෙන්න තියෙන හරිය වෙලා. ඉතින් කනගාටු. ඉතින් ඒක අවුරුදු 69යි වයස. ඉතින් 69ක් කියන එක එච්චරම ලොකු වයසක් නෙවෙයි. ඉතින් ඒකෙන් බේරිලා හිටියානම් තව කාලයක් ඉන්න තියුණා. ඉතින් අර එහෙම වුණාම ඒ පවුලේ අපිටත් ෂොක් එක. මටත් 69. දැන් 69 කියන්නේ මගේ ලබන අවුරුද්ද. දැන් මං 68 පැහැනලා තියෙනවා. ලබන අවුරුද්දේ තව මාස 10කින් විතර මං ඒ මට්ටමට එනවා. ඉතින් අපේ තාත්තා හිටියෙත් 69යි. ඉතින් ඒවා ඔළුවේ රැව් පිළිරැව් දෙනවා කොච්චර කරත්. ඉතින් බොහොම ස්තුතියි මේ මගේ වීඩියෝකට කරුණා කරලා කමෙන්ට් එකක් දෙකක්වත් දෙන්න. ඉතින් අර කමෙන්ට් නැත්තම් ඒවා හරි අඩු ගානේ ලයික් එකක්වත් එච්චරම කරන්න බැරි නම් ඉතින් කමෙන්ට් එක මොන භාෂාවෙන් මොන අකුරෙන් දැම්මත් කමන්නේ. අර කමෙන්ට් ගණන් කරලා ඒක තමයි YouTube එකෙන් වටිනවා කියලා ගණන් ගන්න සබ්ස්ක්‍රයිබර්ස්ලටත් වඩා. ඉතින් බොහොම ස්තුතියි මේක බැලුවට. ඉතින් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. Thank you very much.